ඔන්න ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ DP Kids එක්ක. ඉතින් පුංචි දුවේ පුතේ ඔන්න අදත් ලස්සන නිර්මාණයක් මේ වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. අද මම ටිකක් ලොකු සතෙක් හදන්න ඉන්නේ. මේ වීඩියෝ එකෙන් මම හදන්න ඉන්නේ තල්මහෙක්. මුහුදේ ඉන්න දැවැන්තයා. ඔන්න තල්මහෙක්. බලන්න ඉතින් කොහොමද හදන්නේ කියලා නේද? හරි අපි බලමු. ඔන්න පුංචි දුවේ පුතේ නිල් පාට කොළ දෙකක් ගත්තා මං. සුදු පාට කොළයක් ගත්තා. නිල් පාට කොළේ පොඩ්ඩක් පැත්තකින් තියලා අරගෙන සුදු පාට කොළේ අනිත් එකයි පොඩ්ඩක් පැත්තකින් තියලා ඔන්න මම අඳගන්න මෙන්න මෙහෙම එකක් පුංචි දුවේ පුතේ. දැන් ඔයගොල්ලොත් මේ කරන විදියට කරන්න. ඔන්න ඊට පස්සේ ඔන්න මෙයාගේ වරල හරි. ඔන්න මම දැන් ඒක කපා ගන්න. හරි. ඔන්න දැන් පුංචි දුවේ පුතේ මේ කොටස තියලා අපි ඇඳ ගන්න ඕනේ මේ කොටස නැවතත්. හරි. දැන් මේක කපා ගන්න. ඔන්න කපාගෙන පුංචි දුවේ පුතේ අපි දැන් මේ කොටස ඔන්න මේකේ තියලා ඔන්න මේ කොටස මේකේ තියලා මෙහෙම අලව ගන්න. හරි. හරි. ඔන්න අපි අලව ගත්තා. ඔන්න අලවගෙන ඉවරලා පුංචි දුවේ මෙන්න මේකේ අපි මෙන්න මේ වගේ පොඩ්ඩක් මේක හැඩ කරගන්න ඕනේ. හරි. ඔන්න ඒක පැත්තකින් තියාගෙන ඔන්න අපි දැන් තව ඇඳ ගන්න පුංචි දුවේ පුතේ අරකට සමානව වගේ ඊට වඩා පළලින් සමානයි. හැබැයි ඊට වඩා ටිකක් ලොකු එකක්. හරි. ඔන්න දැන් පුංචි දුවේ පුතේ අපි මෙන්න මෙතන ගම් ගාලා
මේ කෙලවර අලව ගන්න ඕනේ මෙන්න මෙතන. මෙන්න මෙහෙම. හරි. ඊළඟට අපි හොඳට අලව ගන්න ඕනේ. ඊළඟට අපි මේක මෙන්න මෙහෙම ටිකක් ඇතුළට කරලා මෙන්න මේ හරියෙන් අලව ගන්න. මොහොම අලව ගන්න. ඊට පස්සේ මෙන්න මේ කොටස අරගෙන පුංචි දේ පුතේ අපි අලවනවා මෙන්න මේකට. හරි. මේ කොටස අරගෙන අපි අලව ගන්නවා. අන්න ඔහොම. මෙන්න මේ කොටසට එන්නේ. මෙයාගේ උළුව ටිකක් ඉස්සෙලා මදි නිසා අන්න මම කෑල්ලක් කපලා අයින් කරලා මම මේක තවත් ටිකක් පස්සට ගන්නවා. හරි. ඊළඟට අපි යනවා මෙයාගේ S2 අපි ළඟ මෙයාගේ S2 එකතු කරගන්න. ඊළඟට පුංචි දේ පුතේ තල්මහා එයා වතුර විදිනවා උඩින්. ඔයගොල්ලෝ දැකලා ඇති නේද? තල්මහා වතුර තිබිනවා උඩින් ගොඩක්. ඔන්න අපි ඒ වතුර විදින තැනත් ඔන්න ඔලු කුඩි කොටසත් හදාගත්තා. හරි. ඔන්න ඔය විදියට පුංචි දුවේ පුතේ අපි අද හදාගත්තේ මේ වීඩියෝ එකෙන් ලස්සන තල්මහෙක් කොහොමද හදන්නේ කියලා. ඉතින් හරි මෙන්න මේ වගේ ලස්සන නිර්මාණ කියලා දෙන්න මම දිගින් දිගටම එකතු වෙලා ඉන්නවා.
ඉතින් ඕගොල්ලොත් DP Kids එක ඕගොල්ලොත් DP Kids එක දිගින් දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් අදට ගිහිල්ලා එන්න මේ වගේ ලස්සන නිර්මාණයකින් තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ජය වේවා.